ඉතින් යහළුවනේ කොහොමද ඔයාලට හුඟ දවසින් වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. ඉතින් පහුගිය දවස්වල මට වීඩියෝ එකක් කරගන්න වෙලාවක් තිබුණේ නැහැ. මං කනකාටු වෙනවා ඒකට. ඉතින් මේ පාර නම් දිගටම වීඩියෝස් දාන්න තමයි ප්ලෑන් එක. ඉතින් යහළුවනේ මං ඔයාලා වෙනුවෙන් හොඳ වීඩියෝ එකක් ගේන්න ප්ලෑන් කළා. මේ සතියේ ඉරිදා දවසේ WWE ලගේ හොඳ PL ඉවෙන්ට් එකක් වන Crown Jewel ඉවෙන්ට් එක පවත්වන්න සැලසුම් කරලා තිබෙනවා. පහුගිය අවුරුදු කිහිපයේ මේ Crown Jewel ඉවෙන්ට් එක පැවැත්වුවේ සෞදි අරාබිවල. නමුත් මේ පාර එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ පාර WWE ලා Crown Jewel ඉවෙන්ට් එක පවත්වන්නේ ඕස්ට්‍රේලියාවල. ඉතින් යාළුවනේ අපි මේ වීඩියෝවෙන් කතා කරමු මේ පාර පවත්වන Crown Jewel ඉවෙන්ට් එකේ පවත්වන මැචස් මොනවද? සහ කවුරුන්ව දිනවන්නට WWE ලා ප්ලෑන් කරලා තියෙන්නේ සහ ඊට අමතරව නිල වශයෙන් තහවුරු නොවුණු හොඳ තරඟයක් තිබෙනවා. ඒ තරඟය පවත්වයිද නැද්ද කියලත් මේ වීඩියෝවෙන් අපි කතා කරමු. එහෙනම් එන්න අපි වීඩියෝට යමු. අපි මුලින්ම කතා කරන්න යන්නේ රෝමන් රේන්ස් සහ බ්‍රොන්සන් රීඩ් අතර Crown Jewel වල පවත්වන ඕස්ට්‍රේලියන් ස්ට්‍රීට් ෆයිට් එක ගැන. අගෝස්තු මාසයේ 31 ඉඳන් රෝමන් රේන්ස් මැච් එකක් සෙල්ලම් කරනවා බලා ගන්නට ලැබුණේ නැහැ. ඒකට හේතුව සෙත් රෝලින්ස්ගේ සගයන් දෙන්න බ්‍රොන්සන් රීඩ් සහ බ්‍රොන් බ්‍රෙකර් රෝමන් රේන්ස්ට හොඳටම පහර දීලා ඔහුව ඉන්ජරි තත්ත්වයට පත් කළ නිසා. මේ සිද්ධිය සිදු වුණේ අගෝස්තු 31 පැවති ක්ලෑෂ් ඉන් පැරිස් ඉවෙන්ට් එකේ. එතනින් පස්සේ රෝමන් නැවත රිටර්න් වුණේ සැප්තැම්බර් 29 පැවති රෝ එපිසෝඩ් එකට. ඒ දවසේ බ්‍රොන්සන් රීඩ් සහ බ්‍රොන් බ්‍රෙකර් සහ ඌසෝස්ලා අතර 4 men's tag team තරඟයක් පවත්වලා තිබුණා. මේ තරඟයේදී ඌසෝස්ලා මොවුන් ළඟින් ගුටි බැඩකද්දී සර්ප්‍රයිසිං විදිහට රෝමන් රේන්ස් රිටර්න් වෙලා තිබුණා. තරඟය කැන්සල් වුණත් රෝමන් ඇවිල්ලා බ්‍රොන්සන් රීඩ් සහ බ්‍රොන් බ්‍රෙකර්ට දිගට හරහට පහරවල් එල්ල කරලා ඌසෝස්ලා වුන්ගෙන් බේරලා තිබුණා. පස්සේ මේ සතියේ රෝ එපිසෝඩ් එකේදී රෝමන් රේන්ස් බ්‍රොන්සන් රීඩ් සමග නැවත රීමැච් එකක් ඉල්ලලා තිබුණා. මෙම රීමැච් එකට බ්‍රොන්සන් රීඩුත් එකඟ වෙලා තිබුණා. මොවුන් අතර තවත් මැච් එකක් පවත්වන්නට හේතුව බැලුවොත් අගෝස්තු 31 පැවති ක්ලෑෂ් ඉන් පැරිස් ඉවෙන්ට් එකේදී රෝමන් සහ බ්‍රොන්සන් රීඩ් අතර තරඟයක් තිබුණා. මෙම තරඟයේදී රෝමන් රේන්ස් බ්‍රොන්සන් රීඩ්ව සාර්ථක ලෙස පරද්දලා තිබුණා. නමුත් තරඟය අවසන් වුණාට පස්සේ රීඩ්ගේ සගයා බ්‍රොන් බ්‍රෙකර් ඇවිල්ලා රෝමන්ට හොඳටම පහර දීලා තිබුණා. මේ නිසා රෝමන් ඉන්ජරි තත්වයකට පත් වෙනවා වගේ පෙන්නලා WWE ලා ඔහුව ටික කාලයකට WWE ෂෝස් වලට සහභාගී කෙරෙව්වේ නැහැ. එතනින් පස්සේ රෝමන් නැවත රිටර්න් වුණේ පහුගිය සැප්තැම්බර් 29 වෙනිදා රෝ එපිසෝඩ් එකට. මේ නිසා එදා එහෙම අවසන් වුණු තරඟය නැවත රෝමන් ඔහුව පරද්දන්න ඕන කියලා චේතනාවෙන් මෙම රීමැච් එක තබන්නට හේතුවක් වෙනවා. අනෙක් කාරණාව තමයි සමහර විට රෝමන් බ්‍රොන්සන් රීඩ් සමග හෝ බ්‍රොන් බ්‍රෙකර් මොවුන් දෙන්නගෙන් කා සමග හරි තරඟයක් කරන්නේ නැතුව වෙන කෙනෙක් එක්ක තරඟ කළා නම් එදා ඉන්ජරි වෙන්නම ගහපු නිසා රෝමන් මොවුන්ලට බය වෙලා ඈත් වෙලා ඉන්නවා වගේ රසිකයන් සිතන්නට පුළුවන්. මේ නිසා රෝමන් සහ බ්‍රොන්සන් රීඩ් අතර නැවත තරඟයක් Crown Jewel වල තබලා වෙනද වගේ තරඟය අවසන් වුණාට පස්සේ රෝමන් ට්‍රයිබල් චීෆ් විදියට ප්‍රේක්ෂකයන් අතරින් චියර් කරගෙන ඇවිද යන විදිහට මොවුන් දෙපළගේ ස්ටෝරි ලයින් එක අවසන් කරන්නට පුළුවන්. මෙවර Crown Jewel වල චැම්පියන් වස් චැම්පියන් යන තේමාව යටතේ සුපිරි තරඟයක් පවත්වන්නට සැලසුම් කරලා තිබෙනවා. ඒ තමයි සෙත් රෝලින්ස් සහ කෝඩි රෝඩ්ස් අතර පවත්වන Crown Jewel චැම්පියන්ෂිප් එක සඳහා තරඟය. මොවුන් දෙපළ ගැන කතා කළොත් මොවුන් දෙපළ අතර මිහිරි සහ අමිහිරි මතකයන් රාශියක් තිබෙනවා. අමිහිරි මතකයන් ගැන බැලුවොත් කෝඩි රෝඩ්ස් නැවත WWE වලට රිටර්න් වුණු දා ඉඳන් සෙත් රෝලින්ස් සමග මෙතෙක් තරඟ 3ක් සෙල්ලම් කරලා තිබෙනවා. මේ තරඟ 3න් 3ම කෝඩි රෝඩ්ස් සෙත් රෝලින්ස්ව පරාජයට පත් කරලා තිබෙනවා. මේ නිසා මෙතෙක් සෙත් රෝලින්ස්ට කෝඩිව පරාද කරන්නට කිසිම අවස්ථාවක් හම්බෙලා නැහැ. මේ නිසා දැන් සෙත් රෝලින්ස් Crown Jewel වල පවත්වන්නට තිබෙන තරඟයේදී කෙසේ හෝ ඔහුගේ පළමු ජයග්‍රහණය සනිටුහන් කරන මාවත සොයාගෙන සිටිනවා. මොවුන් දෙපළ අතර මිහිරි මතකයන් බැලුවොත් රෝමන් රේන්ස්ගේ ටයිටල් රෙයින් එක බිඳ දමන්නට රෙස්ලමේනියා 40 දී ලොකු පෙරලියක් සිදු කරලා තිබුණා. එම පෙරලියේ මූලික පුරුක තමයි සෙත් රෝලින්ස්. ඔහු රෙස්ලමේනියා 40 තරඟයට කලින් ඉඳන්ම කෝඩි රෝඩ්ස්ගේ පිටුපසින් සිටගෙන රෝමන්ව ෆේස් කරන්න හොඳ ධෛර්යයක් වෙලා හිටියා. ඒ කාලයේදී රෝමන්ගේ බලහැනියේ බ්ලඩ් ලයින්ලා පමණක් හිටියේ නැහැ. ඊට අමතරව ද ෆයිනල් බොස් රොක් ද රෝමන් සමග එකතු වෙලා හිටියා. මේ සිටුේෂන් එකේදී සෙත් රෝලින්ස් කෝඩි රෝඩ්ස්ට ලොකු සපෝට් එකක් වෙලා හිටියා. ඊට අමතරව කෝඩි රෝඩ්ස් සමග හොඳ මිත්‍ර සම්බන්ධයක් තිබුණා. ඊටත් එහා ගිහින් රෙස්ලමේනියා 40 දී සෙත් රෝලින්ස් තරඟය අතරතුර ඇවිල්ලා රෝමන්ගේ අවධානය බිඳ දමලා කෝඩි රෝඩ්ස් ජයග්‍රහණය කිරීමේ මාවත විවර කරලා දීපු කෙනෙක්.
නමුත් තත්ත්වය දැන් සම්පූර්ණයෙන්ම කන පිට හැරලා තියෙන්නේ. එදා මොවුන් දෙන්න මිතුරන් ලෙස පෙනී හිටියත් දැන් සතුරන් වීමට කාලය ඇවිල්ලා තියෙන්නේ. මෙවර ක්‍රවුන් ජුවල් වල පවත්වන තරඟය මොවුන් දෙපළටම සුවිශේෂී තරඟයක්. ඒක පහුගිය රෝ එපිසෝඩ් එකේදී සෙත් රෝලින්ස්ගේ ස්පීච් එකෙන්ම දැනගන්නට ලැබුණා. සෙත් රෝලින්ස් ඔහුගේ ස්පීච් එකේදී කිව්ව කතාව තමයි මෙම ක්‍රවුන් ජුවල් තරඟය ඉතාමත් වටිනා සන්ධිස්ථානයක්. මෙම තරඟයේ දිනන කෙනා තව අවුරුදු 10කට වගේ මෙම WWE සමාගම ලීඩ් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඒක ඔහු හෝ නැත්නම් කෝඩි රෝඩ්ස් වෙන්න පුළුවන් කියලා තිබුණා. මේ නිසා මෙම තරඟයේ සෙත් සහ කෝඩි දෙන්නම ලේසියෙන් අත්හරින්න එකක් නැහැ. හොඳ කරට තරඟයක් මොවුන් දෙපළගෙන් බලා ගන්නට පුළුවන්. හැබැයි මම නම් කියන්නේ මොවුන්ගේ ස්ටෝරි ලයින් එක පිටුපස්සේ කොහොම තිබුණත් එක්කෙනෙක් තමයි ජයග්‍රහණය කරන්නේ. ඒ ජයග්‍රහණය ඉතාමත් තීරණාත්මකයි. මොකද සෙත් සමග අන්තිමට සටන් කළේ CM Punk. මොවුන් මික්ස් ටැග් ටීම් තරඟයක් සිදු කරලා තිබුණා. සෙත් රෝලින්ස් ටැග් වුණා ඔහුගේ වයිෆ් බැකී ලින්ච් සමග. අනෙක් පැත්තෙන් පංක් සමග ටැග් වුණේ ඔහුගේ වයිෆ් AJ Lee. මේ විදිහට මොවුන් අතර මික්ස් ටැග් ටීම් තරඟයක් පවත්වලා තිබුණා. කොහොම හරි මේ තරඟයේත් සෙත් රෝලින්ස් තමයි ජයග්‍රහණය කළේ. මේ තරඟයෙන් පස්සේ සෙත් රෝලින්ස්ව කෙලින්ම සම්බන්ධ කරන්නේ කෝඩි රෝඩ්ස් සමග. මෙන්න මේ නිසා සෙත් රෝලින්ස් සහ කෝඩි රෝඩ්ස් අතර ක්‍රවුන් ජුවල් තරඟයේදී අනිවාර්යයෙන්ම CM Punk තරඟය අතරතුර ඇවිල්ලා සෙත්ට බාධා කරයි. මේ නිසා මෙම තරඟයේ කෝඩි රෝඩ්ස් ජයග්‍රහණය කරන්නට ලොකු ඉඩකඩක් තිබෙනවා. මේ නිසා මෙම තරඟය කෝඩි රෝඩ්ස් ජයග්‍රහණය කරයි කියලා කියන්න පුළුවන්. ඊට අමතරව තවත් රූම එකක් තමයි ක්‍රවුන් ජුවල් වලින් පස්සේ සෙත් රෝලින්ස් සමග බ්‍රොක් ලෙස්නර් චැලෙන්ජ් කරන්න ඉඩකඩක් තිබෙනවා කියලා වාර්තා වෙනවා. අපි බලමු ඒක කොයිතරම් දුරට ඇත්තක්ද සිදු වේද නැද්ද කියලා. ඊට අමතරව මෙවර ක්‍රවුන් ජුවල් වල පවත්වන ලෙජන්ඩ් තරඟයක් තමයි රිටයර්මන්ට් ටූර් එකේ අග සිටින ජාන් සීනා සහ AJ ස්ටයිල්ස් අතර තරඟය. අපි දන්නවා රෙස්ලින් දිවියේ ලෙජන්ඩ් කෙනෙක් තමයි ජාන් සීනා කියන්නේ. මේ අවුරුද්ද මුලදී ජාන් සීනා ඔහුගේ රිටයර්මන්ට් එක ගැන කතා කරලා තිබුණා. ඒ වෙද්දී ඔහුට සම්පූර්ණයෙන්ම ඇපියරන්ස් 36ක් ඉතිරි වෙලා තිබුණා. දැන් ඒ ඇපියරන්ස් 36න් 5ක් පමණයි ඉතිරි වෙලා තිබෙන්නේ. ඊට අමතරව ජාන් සීනා අන්තිම වරට බ්‍රොක් ලෙස්නර් සමග සටන් කරලා තිබුණා. නමුත් එහිදී ඔහුට දැවැන්ත පරාජයකට මුහුණ දෙන්නට සිදු වුණා. එතනින් පස්සේ දැන් ජාන් සීනාට AJ ස්ටයිල්ස් සමග ක්‍රවුන් ජුවල් වල තරඟය තබන්නට සැලසුම් කරලා තිබෙනවා. මෙම තරඟයේ නිසැකවම ජාන් සීනා දිනයි කියලා කියන්න පුළුවන්. ඊට අමතරව තවත් චැම්පියන් වර්ස් චැම්පියන් තරඟයක් තමයි ස්ටෙෆනි වැකෑ සමග ටිෆනි ස්ට්‍රේටන් ක්‍රවුන් ජුවල් වුමන්ස් චැම්පියන්ෂිප් එක සඳහා තරඟ කරන්න සැලසුම් කරලා තිබෙනවා. ස්ටෙෆනි වැකෑ වුමන්ස් වර්ල්ඩ් චැම්පියන් කෙනෙකු බවට පත් වෙලා තවමත් සති කිහිපයයි වෙන්නේ. ඇය රෙසුල් පොලූසා වල ඊයෝ ස්කයිව පරාජයට පත් කරලා චැම්පියන්ෂිප් එක ජයග්‍රහණය කරලා තිබුණා. මේක ස්ටෙෆනි වැකෑගේ පළමු WWE ටයිටල් රෙයින් එක වෙනවා. අනෙක් පැත්තෙන් ටිෆනි ස්ට්‍රේටන් ගැන බලද්දී ඇය දැනට දවස් 281ක කාලයක් WWE වුමන්ස් චැම්පියන්ෂිප් එක රඳවාගෙන සිටිනවා. WWE ලා හුඟ දවසක ඉඳන් ටිෆනි ස්ට්‍රේටන්ට හොඳ පුෂ් එකක් ලබා දෙමින් සිටිනවා. ඒ වගේම මෑත කාලේ ඉඳන් ස්ටෙෆනි වැකෑටත් හොඳ පුෂ් එකක් ලබා දෙන්න පටන් අරගෙන තිබෙනවා. වාර්තාවලට අනුව මොවුන් දෙපළ අතර ක්‍රවුන් ජුවල් තරඟයේදී ස්ටෙෆනි වැකෑට තරඟයේ දිනනට වැඩි අවස්ථාවක් තිබෙනවා කියලා සඳහන් වෙනවා. ඊට අමතරව ඕස්කා සහ කයිරි සේන් සහ ඊයෝ ස්කයි සහ රියා රිප්ලි අතර ටැග් ටීම් තරඟයක් සැලසුම් කරලා තිබෙනවා. මෙම තරඟය ගැන බැලුවොත් මේක හදිසියෙන් තීරණය කරපු තරඟයක්. පහුගිය දවස්වල ඉඳන්ම කබුකි වෝරියර්ස් පිලක් බෙදන්නට WWE ලා උත්සාහ කරමින් සිටියා. කොහොම හරි ඒක දැන් සාර්ථක වෙලා තිබෙනවා. කබුකි වෝරියර්ස් කණ්ඩායමේ ඕස්කා කයිරි සේන් සහ ඊයෝ ස්කයි හිටියා. මෙහෙම හිටියේදී මෑත කාලේ ඉඳන් ඊයෝ ස්කයි සහ රියා රිප්ලි අතර හොඳ රිලේෂන්ෂිප් එකක් ගොඩනගෙනවා බලා ගන්නට තිබුණා. නමුත් මේ සම්බන්ධයෙන් කබුකි වෝරියර්ස් වල නායිකාව වන ආස්කා තරම් කැමැත්තක් දක්වුවේ නැහැ. ඊයෝ ස්කයි හරහා රියා රිප්ලි කබුකි වෝරියර්ස්ලා සමග සමීප වෙන්න උත්සාහ කළත් ඒ ගැන ආස්කා කැමැත්තක් දක්වුවේ නැහැ. මේ නිසා ඕස්කා සහ රියා රිප්ලි අතර පහුගිය සතියේදී තරඟයක් පැවැත්වුණා. එම තරඟයේදී ඕස්කාව රියා රිප්ලි තදින් අල්ලාගෙන පින්ෆෝල් කර ජයග්‍රහණය කරලා තිබුණා. ඕස්කා පරාද වුණාට පස්සේ ඇයට කේන්ති ගිහින් ඕස්කා සහ ඇය සමග සිටි කයිරි සේන් රියා රිප්ලිට ගහන්න පටන් ගන්නවා. මොවුන්ගෙන් රියා රිප්ලිව බේරගන්නට එතනට ඊයෝ ස්කයි දුවගෙන එනවා. ඇවිල්ලා ඕස්කාට කියනවා ඕක නවත්තන්න කියලා. නමුත් රියා රිප්ලි වෙනුවෙන් ඊයෝ ස්කයි සපෝට් කරන එකට ඕස්කා කැමති වුණේ නැහැ. මේ නිසා ඕස්කා ඊයෝ ස්කයිටද පහර දෙන්න පටන් ගන්නවා. මේ නිසා මොවුන් දෙපළ අතර ක්‍රවුන් ජුවල් වල 4 දෙනෙකුගෙන් සමන්විත කාන්තා ටැග් ටීම් තරඟයක් පවත්වන්නට WWE ලා සැලසුම් කරලා තිබෙනවා.
මේ පිල් දෙක දිහා බලපු සැනින්ම හැඟෙන කාරණාව තමයි ආස්කා සහ කයිරිසෙන් විල්ලම් පැතිකඩකුත් සහ රියා රිප්ලි සහ ඉයෝ ස්කයි රසිකයන්ට කැමති කණ්ඩායමක් වගේ පෙන්눔 කරලා තිබෙනවා. මේ නිසා මෙම තරඟය අනිවාර්යයෙන්ම රියා රිප්ලි සහ ඉයෝ ස්කයි ජයග්‍රහණය කරයි කියලා කියන්න පුළුවන්. ඉතින් යහළුවනේ දැනට මෙම තරඟ පහ තමයි නිල වශයෙන් WWE ලා ක්‍රවුන් ජුවල් වල සිදු වෙනවා කියලා ප්‍රකාශයටපත් කරලා තියෙන්නේ. ඊට අමතරව මම වීඩියෝ මුලදී කිව්වා වගේ තවමත් WWE ලාගෙන් ඔෆිෂියලි ප්‍රකාශයටපත් නොවුණු හොඳ තරඟයක් තිබෙනවා. ඒ තරඟය තමයි සැමි සෙයින් සහ ඇලිස්ටර් බ්ලැක් අතර යුනයිටඩ් ස්ටේට්ස් චැම්පියන්ෂිප් ටයිටල් එක සඳහා තරඟය. මෙම තරඟය තවමත් නිල වශයෙන් සඳහන් වුණත් මෙම තරඟය ක්‍රවුන් ජුවල් වල පවත්වන්නට ලොකු ඉඩකඩක් තිබෙනවා. මොකද පහුගිය සතියේදී සැමි සෙයින් ඕපන් චැලෙන්ජ් එකක් ලබා දෙනවා ඔහුගේ චැම්පියන්ෂිප් ටයිටල් එක සඳහා තරඟ කරන්න. මුලින් ඔහුගේ චැලෙන්ජ් එක බාර අරගෙන ඔහුට චැලෙන්ජ් කරන්න එන්නේ පහුගිය කාලයේ මිස් සමග ටැග් ටීම් තරඟ කරපු කාමෙලෝ හේස්. නමුත් ඔහුගේ සගයා මිස්ම ඔහුට පිටිපස්සෙන් ඇවිල්ලා පහර දෙන නිසා ඒ චැලෙන්ජ් එක කැන්සල් වෙනවා. එවෙලෙම එතනට පැමිණි ඇලිස්ටර් බ්ලැක් සැමිගේ චැලෙන්ජ් එක බාර ගන්නවා. පස්සේ මොවුන් අතර එවෙලෙම තරඟයක් තබනවා. එහිදී තරඟය අතරතුර අනපේක්ෂිත විදිහට ඇලිස්ටර් බ්ලැක්ගේ කලින් හතුරා වන ඩෑමින් ප්‍රීස්ට් ඇවිල්ලා ඔහුට බාධා කරනවා. මේකේ වාසිය සැමි සෙයින් අරගෙන තරඟය ඔහු ජයග්‍රහණය කරගන්නවා. මෙන්න මේ නිසා ක්‍රවුන් ජුවල් වල සැමි සෙයින් සහ ඇලිස්ටර් බ්ලැක් අතර යුනයිටඩ් ස්ටේට්ස් චැම්පියන්ෂිප් ටයිටල් එක සඳහා තරඟයක් තබන්නට ලොකු ඉඩකඩක් තිබෙනවා. නමුත් දැනට මෙම තරඟය ගැන WWE ලා නිල වශයෙන් ප්‍රකාශයටපත් කරලා නැහැ. නමුත් ඉදිරි එපිසෝඩ් වල මෙම තරඟය ඇඩ් කරන්නට ලොකු ඉඩකඩක් තිබෙන නිසා අපි බලමු ඉදිරි එපිසෝඩ් සමග කුමක් සිදු වෙයිද කියලා. ඉතින් යහළුවනේ ක්‍රවුන් ජුවල් සම්බන්ධයෙන් ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. එහෙනම් අපි තවත් හොඳ අප්ඩේට් එකකින් හමු වෙමු. ඔබ සැමට සුබ දවසක්.